අයිබෝන් යාළුවනේ අද මම මිනිස් කැවට හැරට වැඩ කරන්නේ මම වැඩ කරන තැනම පොඩි පොඩි වැඩ වගේක් කරනවා මම ගන්න අද දවසේ තව මොනවද වෙන්නේ කියලා වෙන්නන්න අම්මෝ මේක තමයි යාළුවනේ අද දවසේ මගේ වැඩේ මේ කාණුවක් කපලා අර තියෙන අතන තියෙන වලේ ඉඳන් මේ පැත්තට වතුර එන්න টয়ලට් වලක් අපේ කම්පැනි ඇතුළම මේ සීතල දවස්වල අපිට වැඩි නැති ඉඳලා ඉතින් මෙහෙ තියෙන එක පොඩි පොඩි වැඩ කරන ඔෆිස් එක ළඟ තියෙන ඔව් යාළුවනේ මට පොඩි වැඩක් සෙට් වුණා කියලා කරන්න මේ බැක ලෝඩර් එකේ කොහෙද මන් දන්නේ නැහැ මේ පයිප් එක කැඩලා මේ අර සොට් එකේ ඉන්නේ කුල් ගාන තැන එතන ඉඳන් මං බැක ලෝඩර් එක අරන් යනවා දැන් ඕකේ නං ඔව් යාළුවනේ මේගොල්ලෝගේ මේ බටයක් කැඩිලා වතුර බටයක් ඒකේ වතුර යනවා ඒක හදන්න ආවේ මේ එමර්ජන්සි කේස් එකක් ඔව් යාළුවනේ මම වැඩේ කරලා ඉවරයි. මෙතන මම ලෙවල් උත් කරා මේ රෙකෝඩ් කරන්න හිටියේ මට රෙකෝඩ් කරන්න බැරි වුණා මේ වැඩේ ඉවර කරද්දී කොහමද මෙතන මේ ඉවර කරේ කියලා ලෙවල් කරන විදිය දැන් ඉතින් දැන් යනවා මේ මම ඔයගොල්ලන්ට කියන්නේ ගියේ මෙහෙම යද්දි දැන් පේනවනේ මගේ මේ ජැක් වල එහෙම වැලි ඒවා මේවා මේ ටික සුද්ධ කරන්න ඕනේ වටේ තියෙන දේවල් නැත්තම් පොලිසියෙන් එහෙම අල්ලගත්තොත් දඩ ගහනවා ඔව් යාළුවනේ අද දවසේ වැඩ ඉවරයි මම මේ කම්පැනි පැත්තට යන ගමන් ඊළඟ දවසෙත් මම අරන් එන්නම් හෙටත් අලුත් වීඩියෝ එකක් මොනවාද කරන්නගේ මේ සෙට් වෙන වැඩ බලමු හෙට මොනවාද කරන්න හම්බෙන්නේ කියලා මේ නෑ වෙනදාගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න කමෙන්ට් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න channel එකට. Then see you.